अंक के समदर प्रवृत्ति प्रकाश लाइव एट ट्वेल्व समगे अद लाइव एट ट्वेल्व तुलिन उपहमुन मम मंजुला वीरसिंह मम इशारा समर सिंह मुलिन बलमु प्रधान पुआत सिरास्ताल अट दिनकुट मरुकंदवु अलव्वे सह एल्ले अनतुरु तमुत्ते कमदी कैब्रियाक दुंब्रिये गेटे हद दिनकुट तुवाल अंबलांगुड नगरेदी पुद्गलेकु वेडितबा घातने केरे लमापचार संबंधीन विसदुम स्वयं अधिकरण्याक अवश्य उनोत अभी कल्पना करना कैबिनेट मंडले अनुमति हेतु लमा अपचार वलट संबंध वन आयट वेनम अधिकरण पीडुवल ए संबंधेन गतयुतु पियवर गैनीम संदहा रजे विशेष कटयुतु करन्नट वसर देखक यामत मत्तेन कोविड-19 अवसन विय हकी बवट लोक सौख्य संविधान प्रधानियागेन प्रकाशक यूरोपा लीग पापंदु किरुल सेविला कंडायमट अलव प्रदेश सह रावण एल आसन देशदू रिया अणतु दिखकिन पुद्दलैन अट दिनको मियगिया रावण एल प्रदेश वैन रथयाक हिलकट पेरली एक अणतु रक्सदू अतर अनेक अणतु सिदुने मोट रथयाक लोड़ी रथेक गैटिमेन व्रत देखेम पेमिनी पुद्गलीन अवमंगल्य उत्सव वलट सहभागी वी नवत एमिन सिटी मे अणतु वलट मुहुन दुन्ना कोलंब कुरुणैगल प्रधान मार्गे अलव वलकुमर प्रदेश अद अलुम हतर दहायट पमन मे अणतु सिदुना कुरुणैगल दिशट दहवनी वेमिन तिबू कुडा मोटर त्याग प्रतिविरुद्ध दिशिन पेमिनी टिपर रथेक गटि मे मारकरिया अणतु सिदुवति वेनवा मोटरते गमन करमीन सिटी पुद्गलीन पास दिनाम जीविताक्षेट पत्तुना ओन वरकापुल प्रदेशे अवमंगल उत्सविकट सहभागी वी नेवति पेमिनिमीन सिटी पिरिसाक මියගේ පස් දින අතරින් සිව් දිනෙක්ම පෞද්ගලික ඉදිකිරීම් සමාගමක සේවය කරන්නන් බවටයි වාර්තා වන්නේ ඔවුන් නෙළුම්දෙනිය වැලිමඩ ආනමඩුව හා ඉබ්බාගමුව යන ප්‍රදේශවල පදිංචිකරුවන් වන අතර වයස අවුරුදු 22ත් 29ත් අතර වයස් වල පසුවුවන් मोटेरते रेदुरुट निंद्याम हेतुएन अनतुर सिदुवान टैति बावट सैक किरन अतर सिद्धिय संबंधेन टिपुरत रेदुरु अत्तरंगुट गेनति बिनवा मेयतुर एल्ले वेल्लवाय मार्गे रावना एल्ल आसन्नेदी वैन रथयक प्रपातेकट पेरलेमिन सिदुवु तवत् अनुतुरकिन पुद्गलिन तुंदनेक जीविताक्षेट पत्व तिबिनवा अनतुर सिदुवन अवस्थावे रियदुरु दैतुलुव पुद्गलिन हय दिनेक गमन करमिन सिट तिबुना वैन रथय तुल सिरव तिबु रियदुरुगे सिरुर पिटतट गैनीम संदहा पय तुनुक पमन कालयक दडि परिश्रमयक दरीमट सिदुवुना प्रियदुरु हेरणु विट सेसुपस्तिना विदुरीबल मंडल सेवकीन वन अतर ओन गाल प्रदेशे अवमंगल उत्सवेकट सहभागी वी नेवत पेमिनिमिन सिटियेदी मे अनतुरट लक्वति बिनवा अनतुरिन तुवाल लबु अनेक तिदिना विदुरी अधिकारी वरुन वन अतर ओन बदुल्लहा वेल्लवाय रोहाल वलट एतुलत केरुना
මෙතරු තමුත්තේගම ඒරියාගම දුම්රිය හරස් මාර්ගයකදී කැබ් රථයක් දුම්රිය ගැටි අද තවත් අනතුරක් සිදු වුණා. අනුරාධපුරය බලා දහවණ වෙමින් තිබූ කැබ් රථයක් තලෙමන්නාරම සිට කොළඹ බලා දහවණ වූ රාත්‍රී දුම්රිය ගැටි සිදු වූ මේ අනතුරින් පුද්ගලින් 7 දෙනෙක් තුවාල ලැබුවා. කැබ් රථය තුල සිරවී සිටි රියදුරු පිටතර ගැනීමට මහත් පරිශ්‍රමයක් දැරීමට සිදු වුණා. बुद्ध श्रावक भिक्षु विश्वविद्यालय सह बौद्ध हा पाली विश्वविद्यालय विश्वविद्यालय प्रतिपादन कमीशन सभाव यटतर पत्किरी में हेकियाव पिलिबंदव अवधाने यमुकरन बव जनाधिपति गोटाबे राजपक्ष महता पवसनमा जनाधिपति वरया मेबव संधान कले बौद्ध उपदेशक सभाव ये पसोर्वे रसो अवस्थावेदी बौद्ध उपदेशक सभावे पस्वनी सभावारे जनाधिपति गोटाबे राजपक्ष महतागे प्रधानत्वेन ईए पसर्वे जनाधिपति कार्यालय दी पवत्तुना इम साकच्चावट बौद्ध उपदेशक सभाव नियोजने करन महासंगरत्निय सह जनाधिपति प्रधान उपदेशक ललित वीरतुंग महतायतरु पिरिसक सहभागी वी सिटिया एहिदी वत्मन रजे पार्लिमेंतु तनतुरु पत्किरीम महासंगरत्निय एगयीमट लक्कुना शक्तिमत् पार्लिमेंतुव विनयगरुक पार्लिमेंतुव अपट लोकु अभिमानयक् अति वुना सियलुम निलतल कथानक दुरे इंदला सिताम संवरव संभावनीय विधियट पक्ष विपक्ष देगोल्लम एकत्तु वेला विपक्ष नायकवरया पक्ष करगन එමෙන්ම භික්ෂුන් වහන්සේ සහ උන්වහන්සේලාගේ දෙමාපියන් සහෝදර සහෝදරියන් රක්ෂණය කිරීමේ අවශ්‍යතාවය පිළිබඳවද මෙහිදී ජනාධිපතිතුමාගේ අවධානයට යොමු කෙරුණා. මම යෝජනා කරලා තියෙන්නේ අග්‍රහාර රක්ෂණයක් වගේ එකක්. ඒක ලයිෆ් ඉන්ෂුරන්ස් එකක් නෙවෙයි. පැවිද්දේ ඉන්නා තා කාලයක් පුරාවට අසනීපවන්නා වූ ලොකු ස්වාමින් වහන්සේ අම්මා තාත්තා නිශ්චිත පිරිසක් සහෝදර සහෝදරියන් රක්ෂණය කරන්න කියලා රක්ෂණ සමාගමක් එක්ක සාකච්ඡා පවත්වපුවාම අපිට රක්ෂණය කරන්න පුළුවන් අපේ නායක හඳුන්. ඒතර උන්වහන්සේට ඒ අවුරුද්ද ඇතුළත තමන්ගේ ලොකු හාමුදුරුව අම්මා තාත්තා සහෝදර සහෝදරියන් කිසියම් නිශ්චිත ප්‍රමාණයක් නඩත්තු කරන්න පුළුවන් රෝහල්ගත රක්ෂණය. දහම්පාසල අධ්‍යාපනය සහ ඒ ආරක්ෂා කර ගැනීමේ වැදගත්කම සම්බන්ධයෙන් මෙහිදී සාකච්ඡා වී තිබෙනවා. ලංකාවේ මේ වෙනකොට 10164ක් පමණ දහම් පාසල් පවතිනවා 22,33,000ක් පමණ ශිෂ්‍ය ශිෂ්‍යාවන් ඉගෙන ගන්නෝ මේ දහම් පාසලවල 128,000ක් පමණ ගුරුවරු කිසිම ලාභයක් ප්‍රයෝජනයක් වේතනයක් නැතුව සේවාව සිද්ධ කරනවා මේ දහම් පාසල් ටික රැක ගන්න නම් මේ ගුරුවරුන්ට තව තවත් දෙන්න පුළුවන් සහාය එයාට ලබා දීම ඉතාමත් වැදගත් භික්ෂු අධ්‍යාපනය හා බෞද්ධ අධ්‍යාපනය පිළිබඳව කතිකාවතක අවශ්‍යතාවයද මෙහිදී මහා සංඝරත්නය ජනාධිපතිවරයාගේ අවධානයට යොමු කළා. අපේ සංස්කෘතිය අපේ පුරාවස්තු ගැන සංවිධානාත්මකව කතා කරලා රැස් වෙලා ඒකමතික තීන්දුව తీරන අපි අරන් නැහැ මේ සියල්ල. මෙතනයි මේ වරද. මට මතකයි සර් ඩී.බී. ජයතිලක මහත්තයා 935 කියනවා දැන් මේ ශාසනයේ මේ තියෙන තත්වයේ හැටියට ගත්තහම මේකට වඩාත්ම සුදුසු දේ තමයි සමස්තය කතා කරන්න. අපි किसी एक आयन कति कावतकट एंडून न्याय अपि हदन्नु मेके दर्शन अपि हदन्नु अगिन्ने वे अल्लगन्नु जनाधिपति गोटाबे राजपक्ष महता मेहिदी संधान कले इदिरिपत्व करुणु संबंधीन इदिरेदी अवधानियम करन बवाई මෙතෙක් උණු දේවල් ගැන අපි ඊළඟ රැස්වීම වෙනකොට අපි සූදානම් කරලා තියන්න රාජ්‍ය ආරක්ෂාව රාජ්‍ය ප්‍රතිපත්ති අපේ ආගම අපේ උරුමයන් මේවා වෙනුවෙන් විශේෂයෙන්ම සිදු වීතු කරුණු පිළිබඳව උපදෙස් දීම තාමත්ම වැදගත් වෙනවා බෞද්ධ විශ්වවිද්‍යාල පිළිබඳව යම්කිසි ප්‍රශ්නයක් තිබෙනවා නම් අපිට පුළුවන් බුද්ධ ශ්‍රාවක විශ්වවිද්‍යාලයත් බෞද්ධ හා පාලි විශ්වවිද්‍යාලය යන දෙක ඍජුවම අධ්‍යාපන අමතිතුමා යටතට ගැසට් කරන්න රාජ්‍ය අමාත්‍යවරයා මේ විෂය කෙරෙහිම යොමු වෙන්න තමයි අපි ඒ රාජ්‍ය අමාත්‍යවරේ පත් කරේ. ඉතින් රාජ්‍ය අමාත්‍යවරයාට ඒ රාජකාරී කරන්නට තියෙන අතරම මේ දෙක අපිට ඕනනම් අධ්‍යාපන අමාත්‍යංශයට ගේනත් පුළුවන්. හැබැයි මම සාකච්ඡා කරලා බලන්නම් විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව යටතට ගන්න පුළුවන්කමක් තියෙනවද කියන එක. ළමා අපචාර මැඩලීමට වෙනම අධිකරණයක් පිහිටවිය යුතුව ඇති බව අධිකරණ අමාත්‍ය අලි සබ්‍රි මහතා පවසනවා. ඔහු මේ බව ප්‍රකාශ කළේ දරුවන් ලිංගික අපචාරවලින් මුදවා ගැනීම උදෙසා ආරම්භ කළ වැඩසටහනකට කොළඹදී සහභාගී වෙමින්. මෑතකදී අපි දැක්කා පෞගිය වසර දෙකක කාලය තුලදී නීතිපති දෙපාර්තමේන්තුව වෙනම ශාල මෙහෙයක් යොදවලා ඔය
ළමා අපචාර සම්බන්ධයෙන් තියෙන නඩු කටයුතු බොහෝ ඉක්මන් කිරීමට චාල ප්‍රාත්මයක් දක්වා තියෙනවා අපේ පැස්සුම උන්ට ලැබෙන්නට ඕන. නමුත් මම තරයේ විශ්වාස කරනවා විසාකච්ඡාවකින් අනතුරුව අපේ දරුවන්ට ලිංගික අධ්‍යාපනය ලබා දිය යුතුයි. තවදුරටත් අපි දෙක වහගෙන කතා නොකරන ටැබූ සබ්ජෙක්ට් ඇටේට තියාගන්න බෑ. විශේෂයෙන්ම මේ වැඩ කටයුතු කරගෙන යනකොට අපිට අවශ්‍ය නීති පිළිබඳව සලකලා බලලා ඒ අවශ්‍ය නීති ගේන්නට පුළුවන්. ඒ අවශ්‍ය නීති ගේනවා විතරක් නෙවෙයි අවශ්‍ය වුණොත් අපි කල්පනා කරනවා කැබිනට් මණ්ඩලයේ අනුමැතිය ඇතුව මේ වගේ ළමා අපචාර වලට සම්බන්ධ වන අයට වෙනම අධිකරණයක් පිටුවලා ඒ සම්බන්ධයෙන් ගත යුතු පියවර ගැනීම සඳහා රජයේ විසින් කටයුතු කරන්න. මොකද ඒක එච්චර වැදගත් දෙයක්. ඒ අනුව එයා තවත් බාල අපරාධ කරුවෙකුට ළමා අපචාර කරන පුද්ගලයෙකුට ප්‍රතිරෝධයක් වශයෙන් කටයුතු කරනවා ඇති. නීතිය පිළිබඳව අපි නැවත වතාවක් සාකච්ඡා කරලා සමාලෝචනය කරලා අවශ්‍ය නීති අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම මේවා ගේනවා. තීරණ නීති මදිනම් ඒක තවදුරටත් ගේනවා. නීති ඉක්මනට ක්‍රියාත්මක කිරීම සඳහා අපිට අවශ්‍ය පියවර හැටියට මම මුලින් කියපු ආකාරයට කටයුතු කරන්නට බැඳී සිටිනවා. අම්බලංගොඩ මාදම්පේ පෙරට් හන්දියේදී අද උදෑසන සිදු වූ වෙඩිතැබීමකින් පුද්ගලයෙකු මියගොස් තිබෙනවා. මෙලෙස මියගොස් ඇත්තේ 49 හැවිරිදි පුද්ගලෙක්. අම්බලංගොඩ මාදම්පේ පෙරට් හන්දිය ප්‍රදේශයේදී අද උදෑසන 9:10ට පමණ වෙඩිතැබීම සිදු වී තිබුණා. යතුරුපැදියකින් ගමන් කරමින් සිටි පුද්ගලයෙකු ඉලක්ක කරගනිමින් වෙඩිතැබීම සිදු වී තිබූ අතර බරපතල තුවාල ලැබූ ඔහු බලපිටිය රෝහලට ඇතුළත් කිරීමෙන් අනතුරුව ජීවිතක්ෂයටපත් වී තිබෙනවා. වෙඩිතැබීමේ මියගොස් ඇත්තේ අම්බලංගොඩ මාදම්පේ මහරූප ප්‍රදේශයේ පදිංචි 49 හැවිරිදි පුද්ගලයෙක්. මාළු මිලදී ගැනීම සඳහා අම්බලංගොඩ නගරයට යතුරුපැදියෙන් ගොස් ආපසු නිවසට පැමිණෙමින් සිටියේදී වෙඩිතැබීම සිදු වී ඇති බවයි අප වාර්තාකරු පැවසුවේ. වෙඩිතැබීමෙන් මියගොස් ඇත්තේ සිරිමාදුර අජිත් සොයිසා නොහොත් බෙනට් අජිත් නැමැත්තෙක්. ඔහු සූදු ක්‍රීඩා මෙහෙවන්නෙක් බවට තොරතුරු ලැබී ඇති බවයි පොලිසිය සඳහන් කළේ. ඊට සම්බන්ධ සිදුවීමක් වෙඩිතැබීමට හේතු වී ඇති බවට පොලිසිය සැක කරනවා. අම්බලන්ගොඩ පොලිසියෙන් සිද්ධිය පිළිබඳ වැඩිදුර විමර්ශන සිදු කරනවා. සෞදි අරාබියේ සේවය කරමින් සිටියදී සියදිවි නසාගත් බව කියන ශ්‍රී ලාංකික පුද්ගලයා නවාතැන්ගෙන සිටි ස්ථානය නිරීක්ෂණය කිරීමට එරට පිහිටි ශ්‍රී ලංකා තානාපති කාර්යාලයේ නිලධාරීන් කටයුතු කර තිබෙනවා. මේ අතර මියගිය පුද්ගලයාගේ මිතුරන් පිරිසක් අදාළ සිදුවීම සම්බන්ධයෙන් ස්වර්ණවාහිනියට සිය අදහස් පළ කළා. ගාල්ල රද්ගම ප්‍රදේශයේ පදිංචිව සිට සෞදි අරාබිය බලා පිටත්ව ගොස් පසුගියදා සියදිවි නසාගත් බව කියන ප්‍රියන්ත කන්දගේ නැමැති තිදරු පියාගේ මරණය සම්බන්ධයෙන් අවස්ථා කිහිපයකදී ලයිවටේට් තොරතුරු වාර්තා කළා. 42 වෙනිදී අදාළ තිදරු පියා සෞදි අරාබි ඉදිකිරින් සමාගමක ස්කැවේටර් රියදුරෙකු ලෙස සේවය කළ අතර ඔහු නැවතී සිටින නවතැන් පොලිස් ශ්‍රී ලාංකික තරුණීන් පිරිසක් සමග ඇති කරගත් ගැටුමකින් එරට පොලිස් අත්අඩංගුවට පත්ව පසුගියදා නිදහස් වී තිබෙනවා. අදාළ ගැටුමෙන් නවතැන් පොලේ රැඳී සිටි තරුණීන් කිහිප දෙනෙකු තුවාල ලබා ඇති අතර ප්‍රියන්තගෙන් මෙම සිද්ධියට වන්දි ලෙස රුපියල් ලක්ෂ 10කට අධික මුදලක් ඔවුන් ඉල්ලා ඇති බවටයි මීට පෙර සෞදි අරාබියේ ශ්‍රී ලංකා තානාපති කාර්යාලයට තොරතුරු වාර්තා වී තිබුණේ. මේ සම්බන්ධයෙන් තොරතුරු සෙවීමට එරට ශ්‍රී ලංකා තානාපති කාර්යාලයේ නිලධාරියෙකු මියගිය පුද්ගලයා වාසය කළ ස්ථානය නිරීක්ෂණය කර තිබෙනවා. ඉල්ලා ගල් ප්‍රියන්තගේ ෆෝන් එක අරන් අර යාළුව බල්ල මොකරු කියන මැසේජ් එකක් මොකක් ෆෝන් එක ඒ වෙලාව වෙනකොට ප්‍රියන්ත බීලා ඉඳලා තියෙනවා. ඒක ආදිමට ගිහලා තියෙනවා. ගිහිල්ලා කුස්සිය සිද්ධිය ගන්න කුස්සිය පියාර ගන්න නැතර යන ඔළුව තියලා ඉස්සරහ බහම 7ක් අතේ තියලා බහම 10ක් විතර. අත් දෙකේම තුවාල වෙලා. ඉතින් පස්සේ තමයි කේසේ පොලිසියෙන් අල්ලන් ගිහලා තියෙන්නේ. පොලිසියෙන් අල්ලන් ගිහලා පොලිසියෙන් අහුවට පස්සේ
मेलिगल जात्यांतर बौद्ध मध्यस्थाने निर्मात्रो पूज्य बतुरु कुंबुरे धम्मरत्न हिमियान पास्को इरिदा प्रहारेट हेतु सोया बेलेन जनाधिपति परीक्षण कमिस महमुवे अद साक्षी लबादीमट निमितायि मेतर हिटपमात्य सागल रत्नायक महता पास्को प्रहारे पिलिबंद सोया बेलेन जनाधिपति कमिशन सभावे पोलिस एकके वेत पेमिन साक्षी लबा दुन्ना सागर रत्नायक महता अभ्यंतर कटेतु अमात्यवरयावसिटी समय ओहुट राज्य बुद्धि सेवा अध्यक्षवरयाविसिन लबा दीतिबु करुणु पिलिबंदव विमसीम संधा सागर रत्नायक महताव पास्कुरिदा बोम प्रहारे पिलिबंद सोया बेलेन जनाधिपति कमिशन सभावे पोलिस एकके वेत ईए कैंडवा तिबुना එහිදී ඒ මහතා පැය 10ක පමණ දීර්ඝ කාලයක් ප්‍රකාශ ලබා දී තිබුණා මට කැරියාවක් ලැබිලා තිබ්බේ ජනාධිපති විමර්ශන කොමිසම් සභාවෙන් පාස්කු ඉරිදා බෝම්බ ප්‍රහාරය සම්බන්ධව එවකට හිටපු රාජබුද්ධිය අධ්‍යක්ෂ ජ්‍යෙෂ්ඨ නිජ පොලිස්පති නිලන්ත ජයවර්ධන මැතිතුමා මට ලබා දීපු බුද්ධි තොරතුරු 19ක් සම්බන්ධව කරුණු විමසන්න දැන් අද මම පැය 10ක් විතර මෙතන සාක්ෂි දුන්නා බත් දීර්ඝ වෙලාවක් මෙතන රැඳී ඉඳලා තියෙනවා मेतर अमात्य जॉन्स्टन प्रणांदु महता एतुलु वित्तिकरुवन तुंदने कुटेर हिव अलास कोमिसम विसीन गोनुकुरेती नदुव विभागेट कन्ना दिने नियम किरीम सधा सेप्टेंबर 11 स्वनिदा क्यांदवन लिस कोलंब महेस्ट्रात अधिकरनिय इए नियोग कला विलंद अमात्य वर्या लिस कटेतु कलावधी सतुस आयतने सेवकीन 153 तुंदने कु ओंगे नित्यानुकूल राजकारी वली निवात कर देशपालन क्रियाकारकम वल यदवीम तुलिन රජයට රුපියල් කෝටි 4ක පමණ පාඩුවක් සිදු කළේයි චෝදනා කොට අමාත්‍ය ජොන්ස්ටන් ප්‍රනාන්දු ඇතුළු විත්තිකරුවන් 3 දෙනෙකුට එරෙහිව අලස් කොමිසම මගින් මෙම නඩුව ගොනු කර තිබෙනවා. තවත් COVID-19 රෝගීන් 23 දෙනෙකු ඊයේ මෙරටින් හඳුනාගත්තා. ඒ අනුව මේ වන විට මෙරටින් හඳුනාගෙන ඇති සමස්ත COVID-19 රෝගීන් සංඛ්‍යාව 2941 දක්වා ඉහළ ගියා. ඊයේ මෙරටින් හඳුනාගෙනුණු COVID-19 රෝගීන් 23 දෙනාම විදේශගතව සිට දිවයිනට පැමිණ නිරෝධායනයට ලක්වමින් සිටි පුද්ගලයින්. ඔවුන්ගෙන් 18 දෙනෙකු එක්සත් අරාබි එමිරාජයේ සිට දිවයිනට පැමිණ මුලතිව් නිරෝධායන මධ්‍යස්ථානයේ රඳවා සිටි අයයි. තවත් දෙදෙනෙක් ඉන්දියාවේ චෙන්නායි සිට දිවයිනට පැමිණ අම්පාරේ නොරොච්චෝලේ නිරෝධායන මධ්‍යස්ථානයේ නිරෝධායනයට ලක්වමින් සිටි පුද්ගලයින් වන අතර එක් අයෙකු තුර්කියේ සිට පැමිණ නිරෝධායනයට ලක්වමින් සිටි පුද්ගලයෙක්. මෙට අමතරව කුවේට් සිට දිවයිනට පැමිණ නිරෝධායනය වෙමින් සිටි පුද්ගලයෙක් සහ ඉන්දුනීසියාවේ සිට මෙරටට පැමිණ නිරෝධායනය වෙමින් සිටි පුද්ගලයෙක් COVID-19 රෝගීන් ලෙස ඊයේ හඳුනාගැනුණා. ඒ අනුව මේ වන විට මෙරටින් COVID-19 රෝගීන් 2941 දෙනෙක් හඳුනාගෙන ඇති අතර ඔවුන්ගෙන් නොවල්ගතව තවදුරටත් ප්‍රතිකාර ලබන්නේ 141 දෙනෙකු පමණයි. 2789 දෙනෙකුම මේ වනට පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටත්ව ගොස් තිබෙනවා. COVID-19 ආසාදිත බවට සැකපිට වෛද්‍ය අධීක්ෂණය යටතේ 65 දෙනෙකු පසු වෙනවා. මේ අතර කන්දකාඩු පොකුරෙන් COVID-19 රෝගීන් 629 දෙනෙකු වාර්තා වූ අතර ඔවුන්ගෙන් 589 දෙනෙකුම සුවය ලබා රෝහල් වලින් පිටත්ව ගොස් තිබෙනවා. කන්දකාඩු පොකුරේ හමු රෝගීන්ගෙන් තවදුරටත් ප්‍රතිකාර ලබන්නේ 40 දෙනෙකු පමණයි. තවදුරටත් රෝගීන් හඳුනා ගැනීම සඳහා ඊයේ දිනේ PCR පරීක්ෂණ 2759ක් සිදු කරනු අතර ඒ අනුව මෙරට සිදු කර ඇති සමස්ත PCR පරීක්ෂණ සංඛ්‍යාව 202907ක්. මේ අතර කටාර් රාජ්‍යයේ සිට අදාළ යම පුද්ගලයන් 290 දෙනෙකු කටුනායක ගුවන්තොටුපළෙන් දිවයිනට පැමිණියා. ඔවුන් අතර විදේශිකයන් කිහිප දෙනෙකුද වනවා. ඊට අමතරව අදාළ යම ඉන්දියාවේ චෙන්නායි සිටද පුද්ගලයන් 15 දෙනෙකු දිවයිනට පැමිණියා. ඔවුන් සියලු දෙනා අද ගුවන්තොටුපළේදීම PCR පරීක්ෂණයට ලක් කිරීමෙන් අනතුරුව නිරෝධායනයට යොමු කෙරුණා. मत जावारम मेडपवत्वीम संधा सत्यत्तुल बस्नाहिर पलाते सिदुकरुनु लबो मेहुं बलदी सेककरुवन तुंदहा सारसिय नवदिनको अत्तनंगोट गनीमट हैकि भूपव बस्नाहिर पलात बार जेश्ट नियोज पोलिस्पति देशबंदु तेनकोन महता पवसनमा उन समहन कले सेलु प्रदेश आवरने वन परदि मे सतिय अतुलत मेहुं तुंदहा तुंसिय विसी हतराक सिदुकल बवाई මෙතර බලාන දූෂණ මර්ධන ඒකකය ගාල්ල හියාරේ රක්ෂිතයේ සිදු කරනු ලැබූ මෙහෙයුමකදී මහා පරිමාණ නීති විරෝධී මත්පැන් ජාවාරමක් වටලා සැකකරුවන් දෙදෙනෙකු අතරංගුවටගෙන තිබෙනවා. මද්රව්‍ය ජාවාරම් මැඩපැවැත්වීම සඳහා රටපුරා සිදු කරනු ලබන මෙහෙයුම් අතරේ හියාරේ රක්ෂිතයේද විශේෂ මෙහෙයුමක් බලාන දූෂණ මර්ධන ඒකකය මගින් සිදු කරනු ලැබුවා. එම මෙහෙයුමේදී මහා පරිමාණයෙන් සිදු කරගෙන ගිය නීති විරෝධී මත්පැන් ජාවාරමක් වටලා සැකකරුවන් දෙදෙනෙකු අතරංගුවටගෙන තිබෙනවා. එම ස්ථානයේ තිබී ගෝඩා මිලිලීටර 120ක් සහ ස්ප්‍රීතු මිලිලීටර 100ක්ද වලාන නිලධාරීන් බහරයට ගනු ලැබුවා. අතරංගුවටගත් සැකකරුවන් සහ මෙම නීති විරෝධී මත්පැන් තොගය අක්මීමන පොලිසියට බහර දෙමින් අනතුරුව ගාල්ල මහේස්ත්‍රාත්වරයා හමුවට ඉදිරිපත් කිරීමට පියවරගෙන තිබෙනවා. මේ අතර කළුතර කීනියාවල ගල්දෙනිය ඇල්ල ප්‍රදේශයේ කීනියාවල පොලිසිය සිදු කරනු ලැබූ මෙහෙයුමකදී
කොල්ලකෑම් රැසකට සම්බන්ධ සැකකරුවෙකු ගිනිඅවියක් සමග අත්අඩංගුවට ගැනීමට හැකිව තිබෙනවා. පොලිසිය කියා සිටියේ එම සැකකරු සන්තකයේ වායු රයිෆලයක් සහ කොල්ලකෑමෙන් උපයාගත් බව කියන රුපියල් 50,000ක මුදලක්ද තිබූ බවයි. ජායල ප්‍රදේශයේ ව්‍යාපාරිකෙක් ඉබ්බන් දසදෙනෙකු මිලදීගෙන එම ඉබ්බන් මුදා හැරීමට පියවරගෙන තිබෙනවා. ජයල පොලිසිය සහ වනජීවී කාර්යාල නිලධාරීන්ට මේ පිළිබඳව දැනුම් දීමෙන් අනතුරුව ඉබ්බන් අලෙවි කළ පුද්ගලයන් අත්අඩංගුවට ගැනීම මෙහෙමක්ද ආරම්භ කර තිබෙනවා. පොලිසිය කියා සිටියේ මුතුරාජවල වගුරු බිම ආසන්නව ගැවසෙන මෙම ගල් ඉබ්බන් සහ කිරි ඉබ්බන් අල්ලා මස් පිණිස විකිණීමේ ජාවාරමක් පිළිබඳ තොරතුරු අනාවරණය වී ඇති බවයි. ඒ පිළිබඳ පුළුල් විමර්ශනයක්ද මේ වන විට ආරම්භ කර තිබෙනවා. अब दें नववनी पार्लमेंटुवे कथानायकतुमा मेति एमतिवरुण समग ईए द न्यूज़पेपर चित्रपटे दनबीम संधा सहभागी वुना मेवस्थावट हिटपु जनपति मैत्रीपाल सिरिसेन महताद एक्व सिटिया කොළඹ වැලවත්ත සැවොයි ප්‍රීමියර් සිනමා ශාලාවේදී කථානායකවරයා ඇතුළු මෙති ඇමතිවරුන් වෙනුවෙන් චිත්‍රපටයේ මේ විශේෂ දර්ශනය ප්‍රදර්ශනය කෙරුණා. අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතාගේ නිෂ්පාදනයක් වන ද නිවුස්පේපර් චිත්‍රපටය නරඹන්නට කථානායකතුමා හිටපු ජනාධිපතිතුමා මෙන්ම වත්මන් ආණ්ඩුවේ මෙති ඇමතිවරුන් රැසක් සහ කලාකරුවන්ද සමගින් මේ අවස්ථාවට සහභාගී වුණා. ද නිවුස්පේපර් සිනමා පටය සැවොයි සමාගමේ බෙදහැරීමක් ලෙසින් මෙවන විට දිවයින පුරා තිරගත වනවා. අපේ කලාකරුවෝ හොඳ කලා පණිවිඩයක් දෙනවා. මේ රටේ විතරක් නෙමෙයි බොහෝ රටවල් වල සිද්ධ වෙන අකටයුතුකම් මේ වගේම අසාධාරණකම් වලට විරුද්ධව යම් කිසි ජන මනසක් ගොඩනැගීම සඳහා කිසියම් උත්සාහයක් දරලා තියෙනවා. කාලයකට පස්සේ දැකපු සමාජ විෂමතාවයන් පෙන්වන විවිධ ප්‍රතිගඩ පෙන්වන ඉතාමත්ම සිනමා නිර්මාණයක් කියලා කියන්න පුළුවන්. මේන් සමාජයට ඉතාමත්ම හොඳ පණිවිඩයක් දෙනවායි කියලා කියන්න පුළුවන්. ऐतिहासिक रीति विहारे वार्षिक आलोक पूजा सत्कार दिस इज लाइव एट 12 विदेश व्याप्तताई दे नवधानय कोरोना वायरस व्याप्तिय वसर दिककट वडा अडु कालयकदी अवसान बनु एति बवट लोक सौख्य संविधानय पवसनमा මෙවර විට ලෝපුරා COVID-19 ආසාදිතින් සංඛ්‍යාව 2,31,20,802ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. මේ අතරින් 8,03,213 දෙනෙකු ජීවිතක්ෂයට පත්ව ඇති බවයි වාර්තා වන්නේ. එමෙන්ම ලෝපුරා COVID-19 ආසාදනය වීමෙන් පසු පූර්ණ සුවය ලැබූ සංඛ්‍යාව 1,57,14,993ක් වනවා. තවමත් ලෝපුරා COVID-19 රෝගීන් වැඩිම සංඛ්‍යාවක් වාර්තා වන්නේ ඇමරිකා එක්සත් ජනපදයෙන්. මෙතර ලෝක සෞඛ්‍ය සංවිධානයේ ප්‍රධානි ටෙඩ්‍රොස් අද්නම් ජිනීවාහිදී පැවති මාධ්‍යමයකදී සඳහන් කළේ කොරෝනා වෛරස් වසංගතය වසර දෙකක් යාමට මත්තෙන් අවසන් වනු ඇති බවට විශ්වාස කරන බවයි. 1918 දී ස්පාඤ්ඤ උණ රෝගය හේතුවෙන් ලෝපුරා මිලියන ගණනක ජනතාවක් ජීවිතක්ෂයට පත්වුවද එම අවස්ථාවේදී අදාළ රෝගයේ පාලනයට වසර දෙකක් ගතව ඇති බව ඔහු විසින් පෙන්වා දී ඇති බවත් BBC පුවත් සේවය වාර්තා කරනවා. එදාට වඩා අද ලෝකයේ තුල තාක්ෂණයේ දියුණු තත්ත්වයක පවතින බවත් මෙතෙක් ස්පාඤ්ඤ උණ රෝගයේ සහ සමානව රෝගීන් ජීවිතක්ෂයට පත්වී නොමැති බවත් ටෙඩ්‍රොස් අත්නම් විසින් පෙන්වා දී තිබෙනවා. ක්‍රීඩා කුවත් කිහිපයක් කෙටියෙන් දකිමු දැන්. සංචාරක පාකිස්තාන් කණ්ඩායම සහ එංගලන්තය අතර අවසන් සහ තෙවැනි ටෙස්ට් තරගය එංගලන්තයේ සදන්ටන් වල ඒජස් බෝ ක්‍රීඩාංගණයේදී ඊයේ ආරම්භ වුණා. එහිදී තරගයේ කාසියවාසී දිනුව එංගලන්තයේ පළමුවෙන් පන්දුවට පහර දීමට තීරණය කළා. ඒ අනුව ඔවුන් පළමු තුනේ නිමා වන විට කඩලු 4කට ලකුණු 232ක් රැස් කරගෙන තිබුණා. පස්වන කඩුවලට සැක් ක්‍රෝලි සමගින් එක් වූ ජෝස් බට්ලර් ලකුණු 205ක නොමුතුම සමතතාවක් එක්කලා විශිෂ්ට නිමක් ක්‍රීඩා කරමින් සිටින සැක් ක්‍රෝලි ලකුණු 171ක් ලබා සිටිනවා. It is a moment he will never forget. Well played. Josh Butler මෙතන ලකුණු 87යි. පොදියෙවිනීදී යසිර් ෂා කඩුව දෙකක් බිඳ හෙළුව අතර ෂහින් ෂා අෆ්රිඩි සහ නසීම් ෂා අතරේ එක් කඩුවකින් බෙදී ගියා. තරගයේ දෙවන දිනය ආදායි. ඒ
මේ අතර බංග්ලාදේශ ක්‍රිකට් කණ්ඩායමේ පිටිකරම පුහුණුකරු ලෙස කටයුතු කළ දකුණු අප්‍රිකානු ජාතික නිල මැකෙන්සි පෞද්ගලික හේතුවක් මත ඉවත්ව තිබෙනවා. කෙසේ වෙතත් කොරෝනා වසංගතයෙන් පසු බංග්ලාදේශයේ පළමු සංචාරය ලෙස එළඹෙන ඔක්තෝබර් මාසයේදී ශ්‍රී ලංකාව සමග ටෙස්ට් තරඟ තුනකට එක්වීමට නියමිතයි. මේ අතර යුරෝපා ලීග් පාපන තරඟාවලියේ ශූරතාවය වෙනුවෙන් සෙවිලා කණ්ඩායම සහ ඉන්ටර් මිලාන් කණ්ඩායම තරඟ වැදුණා. Lays it back. Navas plays it in, and there's the equalising goal. And the decision to play Luke de Jong has paid off because he's come up with an ear post. Here it is again. Towards that back post, and a brilliant header in again from de Jong. He's got them both. තරගයේ පළමු අර්ධයේදී කණ්ඩායම් දෙකම ගෝල දෙකට දෙකක් ලෙස සමතත්වයේ පසු වූ අතර දෙවන අර්ධයේදී ඉන්ටර් මිලාන් කණ්ඩායමේ සුපිරි ක්‍රීඩක රොමෙලු ලුකාකු අතින් සිදු වූ වරදක් හේතුවෙන් ජයග්‍රහණය සෙවිලා කණ්ඩායමට හිමි වුණා. In the European final, that's definitely going down. Score the sixth for Sevilla, the club which has become sixth title in the Europa. Almost Europa League champions for the sixth time. මෙතර චැම්පියන්ස් ලීග් පාපන තරඟාවලියේ අවසන් මහා තරගයේ හෙට PSG කණ්ඩායම සහ බයර්න් මියුනිච් කණ්ඩායම අතර පැවතුමට නියතයි. ලයිව් ඇට් 12 අදට අවසන්. සුබ දවසක්. විලාසිතාවකට එහා ගිය මනුස්සකම ස්වයං රිස්පොයින් ඔබේ ප්‍රියතම වැඩසටහන් නරඹ